Hi friends, ඉතින් කොහොමද? අද ඔයාලා එකතු වෙලා ඉන්නේ මකර වේග YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Minecraft එකේ On Block series එකේ පළවෙනි එපිසෝඩ් එක. ඉතින් මේකේ තියෙන්නේ අපිට තනි කොටුවේ සර්වයිවල් වෙන්න. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාන ගමන් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මං මේ විදිහට තමයි මොඩ් පැක් ටික ඇඩ් කරගන්නේ. ඉතින් මේ වගේ මොඩ් ගොඩක් තියෙනවා. මේවා තම මං තාම මේවා ටෙස්ට් කරෙත් නෑ ෆ්‍රෙන්ඩ්ස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, මෙන්න මේ වගේ ටික ටිකක් දාගෙන යන්න ඕනි. අපි පොඩ්ඩක් පල්ලෙහාට යන්. ආයෙ නම් ඕන් කරන්න ටික් එකක් නෑ. ඊට පස්සේ අපි යන්න ඕනි චීට්ස් වලට. හරි. ඊට පස්සේ චීට්ස් ඕන් කරන්න ඕනි. ආය ඉතින් ඒකේ නෑ. ආය එක්ස්පෙරිමන්ට් වලට යන්නත් ඕනි ෆ්‍රෙන්ඩ්ස්. ආය මේ තියෙන ටික් ටික ඔක්කොම දාගෙන දාගෙන යන්න ඕනි. දැන් මේ විදිහට පල්ලෙහා තියෙන ටික් ටික ඔක්කොම දාගෙන දාගෙන යනවා. හරි ෆ්‍රෙන්ඩ්ස්, තව නම් දෙයක් නෑ. දැන් අපි මේක ක්‍රියේට් කරමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, මෙන්න මේක තමයි අපේ ඔන් බ්ලොක් එක. හරිම ලස්සනයි නේද ෆ්‍රෙන්ඩ්ස්? හරි, අපි මේක කඩාගෙන යමු. යේ මේක පොඩ්ඩක් භයානක සීන් එකක් තියෙනවා. ඕ නියමයි ෆ්‍රෙන්ඩ්ස්. මේක යටින් බෙඩ් රොක් එකක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඒක හින්දා අපිට බය වෙන්න දෙයක් නෑ. දැන් මේකේ එහෙම එක දිගට අපි බ්ලොක් ටික කඩාගෙන යමු. ඔව්, ඔය මොකද්ද වුනේ? Come on. අයියෝ ෆ්‍රෙන්ඩ්ස්, හිර වුණා. වැටුණා. අයියෝ ෆ්‍රෙන්ඩ්ස්, පළවෙනි පාරම මැරුණා. අඩෝ ෆ්‍රෙන්ඩ්ස්, අපි මැරුණ තැන මේ මාලිමාවෙන් පෙන්නනවා. හැබැයි ඒක මරුනේ. කමක් නෑ. දැන් මේ බ්ලොක් ටික මයින් කරගෙන යමු. ඩිලීට් කරමු. යස්. හරි. ඔය මාලිමාවෙන් අපිට වැඩක් නෑ. ඕක උඩට දාලා නිකන් විසි කරා. ඒත් අතර කමක් නෑ, තියාගමු. දැන් කඩාගෙන කඩාගෙන යමු. මේ බ්ලොක් හම්බෙන්නේ නැති සීන් එකක් තියෙනවා. දැන් හම්බ වෙනවා. ඕ පළවෙනි ඕක් ලොග් එක. නයිස් අම්මට සි. ඊ හරකෙක් ස්පෝන් වුණා. අනේ හරකෝ. හරක් වැඩ කරන්න එපා. ඉතින් කොහොමද හරකෙන්නේ? මේ කැඩුවොත් මූ වැටේද? පෙට්ටියක්. නයිස්. හරි. ගියා ගියා. හරි, දැන් බය වෙන්න දෙයක් නෑ. පෙට්ටිය අරමු. මේ මොකද්ද මේ? කමක් නෑ, අපිට ඇපල් ගෙඩියකුයි වතුර බකට් එකකුයි තියෙන්නේ. නයිස්. ඇපල් ගෙඩිය තියාගමු හදිස්සියට. මේකත් කඩාගෙන කඩාගෙන යමු. ඔව්, කොබල් ස්ටෝන් හම්බුණා. ඒත් ෆ්‍රෙන්ඩ්ස් අපි ගාව කොබල් පිකැක්ස් එකක් හදන්න වෙන්නේ නෑ. ක්‍රාෆ්ටිං ටේබල් එක නම් හදන්න පුළුවන්, ඒ වුණාට පිකැක්ස් එකක් හදන්න වෙන්නේ නෑ. ඊ ක්‍රාෆ්ටිං ටේබල් එක වෙනස් වෙන ෆ්‍රෙන්ඩ්ස් මේකේ. හැබැයි ඒක ලස්සනයි. මරු ක්‍රාෆ්ටිං ටේබල් එක. අඩෝ සිරාට පට්ට ලස්සනයි ෆ්‍රෙන්ඩ්ස් ඒක නම්. දැන් ඉතින් අපරාධෙ මේක ඈ. අවුලක් නෑ ඉතින් ආයේ. ඕ පම්කින්. ඔය ඩර්ට් හම්බ වෙනවා. හරි. ආ හරි. තප්පර 10ක අප්ඩේට් එකක්. යකෝ හරකෝ මට අනින්න එපා. ඔය නහය ගන්න එහාට. පිස්සු කොනා. අඩෝ දැන් සත්තු ස්පෝන් වෙනවා වැඩි ෆ්‍රෙන්ඩ්ස්. එයාට අපේ ගාව ඩර්ට් නෑ ප්ලැට්ෆෝම් එකක් ගහගන්න. අයියෝ ෆ්‍රෙන්ඩ්ස්. අඩෝ මේ ක්‍රාෆ්ටිං ටේබල් එක පට්ට ලස්සනයි නේද ෆ්‍රෙන්ඩ්ස්? හරි අපි ප්ලැන්ක් හදාගත්තා. ප්ලැන්ක් වලට ස්ටික් හදාගමු. ස්ටික් හතරක් ඇති. ඒත් අපිට පිකැක්ස් එකක් හදන්න වෙන්නේ නෑ. අවුලක් නෑ ෆ්‍රෙන්ඩ්ස්. සැලෙන්නේ නෑ. අපරාධ හැබැයි ෆ්‍රෙන්ඩ්ස් මේක කමක් නෑ ෆ්‍රෙන්ඩ්ස්. අවුලක් නෑ සැලෙන්න ඕනේ නෑ ඕවට. අනේ මේ කැඩුන්නේ නෑ. කමක් නෑ. කෝටුවෙන් ගහලා කඩන්නේ කෝටුවෙන්. ආයෙත් පංකි. ආ ඕක් ලොග් එක. නයිස් ෆ්‍රෙන්ඩ්ස්. දැන් නම් අපිට පිකැක්ස් එකක් හදන්න පුළුවන්. ආ ෂිෆ්ට් එක ඇබිලානේ. මොකෝ අතේ තියන් ඉද්දිම බැයිද කොහෙද? බලමු බෑනේ. බෑ බැරි වෙන්නේ නෑ. වෙන අතෙන්. නැත්තම් ෆ්‍රෙන්ඩ්ස් එපා වෙනවා. නැමිලා ඉන්න ඕනේ. මේ හරක කොයි වෙලාවෙ අපිට අනීත් දන්නේ නෑ. ඊ මං පම්කින් දානවනේ. කමක් නෑ. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේකෙන් ගමු පිකැක්ස් එකක් හදාගමු. මේ ක්‍රමය ලේසි නේද ෆ්‍රෙන්ඩ්ස්? මරු හැබැයි. නා අපේ පළවෙනි පිකැක්ස් එක X එකක් හදමුනේ. ඒ මේ හරකෙක් ඇවිල්ලා හොම්බක් එළියට අරගෙනනේ. අඩෝ පලකෝ හරකා. ඔව් සෝරි ෆ්‍රෙන්ඩ්ස්. කියනවා ඉතින්. ඕක් ලොග් එකක්. එක් අතින්ම කඩාගෙන යන අපරාධ හැබැයි X එක හැදුවේ. උන් ඔතෙන්ට ඉන්න හරකා. ආ පෙට්ටිය. ආ කොහේ උඩට දාමු මේ ප්ලැන්ක් එක දාමු. ඇපල් ගෙඩිය තියාගමු, ලොග් උඩට දාමු, ඩර්ට් උඩට දාමු, පම්කින් උඩට දාමු. ආ ඩර්ට් පල්ලෙහාට ගමුනේ. නැත්තන් එපා වෙනවා. මේ ටික පිළිවෙල කරගමු. නියමයි ෆ්‍රෙන්ඩ්ස්. ආයෙත් අර වගේම දේවල්. මේ මොනවද ෆ්‍රෙන්ඩ්ස් මේවා? අනේ මට නම් තේරෙන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. මොනවද කියලා මේ. කමක් නෑ. මේ ඩර්ට් ටිකෙන් චුට්ට මේ ටික ලොක් කරගමු. නැත්තම් මේ හරකා කොහොම පල්ලෙහාට වැටෙයි ඉතින්. මෙහෙම ප්ලේස් කරන් යන්. උට පොඩි ඉඩක් තියෙන්නත් එපා. නයිස් ෆ්‍රෙන්ඩ්ස්, ග්‍රාස් බ්ලොක් හැදිලා. පලයන් ගෙදර. පාතාලයට ගියා. නයිස්. පව් හැබැයි හරකා. අයියෝ මාත් කරගන්න වැඩ. හරි. දැන් නම් නිදහසේ ඉන්න පුළුවන්. ආ පෙට්ටි මුකුත් නෑනේ අමතක වුණානේ. මේ මොකද්ද කියලා බලමු. ප්ලේස් කර. මොකක් හරි වෙයිනේ. අම්බෝ නැමිලා යන්න ඕනේ මේකේ ස්පීඩ් එක. අඩෝ මොකද්ද මේක? අපිට මේක ඇතුළට ඕපන් කරන්න නම් බෑ. කුසලානයක් වෙන්න ඇති ෆ්‍රෙන්ඩ්ස්. කමක් නෑ. පංකින් එපා වෙනවා ෆ්‍රෙන්ඩ්ස්, පංකින් පංකින්. අපි මයින් කරගෙන යන්. හරි ෆ්‍රෙන්ඩ්ස්, පේනවනේ බඩු මුට්ටු කොට. මෙහෙම මෙමු. අපි මොකද්ද කමක් නෑ මේක පිළිවෙල පාරක් දාමු. නැත්තන් එපා වෙනවා. අපිට මේකේ රෝස පාට එකක් හම්බුණා ෆ්‍රෙන්ඩ්ස්. මේ කුසලානේ වගේ නේ ඒක. Lava bucket, spruce log, chest හතරක්. පාන්, කුකීස් ගොඩක් දේවල් හම්බුණා ෆ්‍රෙන්ඩ්ස්. ඒ අස්සේ නරියෙක් ඇවිල්ලා පොඩි වලියක් දැම්මා. බල්ලොත් ආවා. දන්නවා ඉතින් ෆ්‍රෙන්ඩ්ස් වෙන දේවල්. ඕවා ඉතින් ගණන් ගන්න එපා. ඔය ඉන්නේ නරියා නම්. බල්ලෝ ඇවිල්ලා මෙතන හිටපු බැටළුවා වැට්ටුවා ෆ්‍රෙන්ඩ්ස්. ඒකට නම් මට පොඩ්ඩක් දුක හිතුණා. ඒ වගේම අපි ස්ටෝන් දේවල් හදාගත්තා. ගොඩක් දේවල් කරගත්තා ෆ්‍රෙන්ඩ්ස්. පළවෙනි එපියෙන්ම ෆ්‍රෙන්ඩ්ස් මම මේක දිගටම ගේනවා. ඒ වගේම මට කියන්න වෙන දෙයක් තමයි මට ආය ඇවෙන්ජර්ස් එක ගේන්න වෙන්නේ නෑ. හරිද ෆ්‍රෙන්ඩ්ස්? මට වෙන කරන්න දෙයක්වත් නෑ. හරිද? එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මොකද්ද හිතෙන්නේ අද ගේම් ප්ලේ එක ගැන? අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහස කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් අපිට ලයික් එකකුත් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි බයි.